කවුරු හරි දැක්කහම හොඳට හිනා වෙන්න. කවුරු හරි දැක්කහම හොඳට කතා කරන්න. මේ කාරණේ මතු කරනකොට කියයි, හාමුදුරුවනේ ඒ ඇත්තොත් එක්ක හිනා වුණාට කතා කරාට ඒ ඇත්තෝ අපිත් එක්ක හිනා වෙන්නේ නෑනේ කියලා. හිනා නොවෙන එක කාගේ වැඩක්ද? එයාගේ වැඩ. ඒක අනුන්ගේ වැඩක්. ඒක එයාගේ වැඩක්. කතා නොකරන එක අනුන්ගේ වැඩක්. කතා කරන එක අපේ වැඩක්. කරණීය මෙත්තනේ කරන්ට මෛත්‍රිය. මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. මිනිස්සු දෙන්නේ මිනිස්සු ළඟ තියෙන ඒවා. අර ජර්මනියෙන් තාප්පේ ගැහුවට පස්සේ උතුරු පැත්තේ මිනිස්සු අතු ගාලා මොකද කරේ? කුණු ටික දැම්මත් දකුණු පැත්තට. දකුණු පැත්තේ මිනිස්සු මොකද කරේ? එළවලු පළතුරු ටික කඩලා එහා පැත්තේ තාප්පේ එල්ලලා බෝඩ් එකක් ගහනවා. අපි දෙන්නේ අපි ළඟ තියෙන ඒවා. කුණු තියෙන මිනිස්සු පින්වතුනි කුණු දෙනවා. හොඳ ගති ගුණ තියෙන මිනිස්සු හොඳ ගති ගුණ දෙනවා. කවදාවත් මේ කාලෙකින් ලබාගත් මනුෂ්‍යාත්ම භාවය තුළ කිසි කෙනෙකුට වෛරයක්, ක්‍රෝධයක්, ද්වේෂයක් ඇති වෙන විදිහට එකදු වචනයක්වත් පිට කරන්න එපා..